මේ අද රේවති ටීචර් ආවද බං ඉස්කෝලේ? අනේ මන්ද බං මං උදේ එනකොට ගේට්ටුව ගාව හිටියේ නං නෑ. දැන් බෙල් එකත් ගැහුවනේ. අද එන්නේ නැති වෙයිද දන්නේ නෑ නේ බං. යකෝ අද ආවේ නැතුනොත් හොඳයි බං. උඹලා අර ඊයේ දුන්න ගෙදර වැඩ කරගෙන ආවා කියන්කෝ. නැත්තම් අද වදින්නේ හෙමින් නෙමෙයි ඈ ඔය කියාවනම්. අම්මට හුඩු. ඒ ඊයේ ගෙදර වැඩ දුන්නා නේ බං. ඒ උඹ කරාද බං සැකියා? උඹ කරාද ඉස්කෝලේට? ඒ ඒ මාත් කරේ නෑ බං. උඹලා කරාද? අඩෝ මටත් කරගෙන එන්න බැරුණා ගියාම ඉස්කෝලේට. අඩෝ සැකියා උඹ කරාද බං? ක්ෂණික පොත දියන්කෝ ලියාගන්න. මම එහෙම මෙහෙම පොඩ්ඩක් ලිව්වා බං. සම්පූර්ණ ලිව්වේ නෑ. මං පොත දෙන්න ලියාගයින්කෝ. ඒ කෝ දියන් ක්ෂණික දියන් ලියාගන්න පොත. ළමයි මේ රේවති මිස් කිව්වා දෙන්න වෙන්නේ නෑ කියලා. මට කිව්වා මේ ගෙදර වැඩ ටික ඔයාලට දෙන්න කියලා. මේ ටික මං බෝඩ් එකේ ලියනවා දැන් ඒ ටික ලියාගෙන ඉස්කෝලේදී කරන්න කිව්වා. ඊට පස්සේ මේ දැන් මං ලියන ටික ගෙදර ගිහලා ලියන්න කියලා රේවති ටීචර් කියන්න කිව්වා. ඔයාලා කෑ ගහන්න නැතුව මේ ටික ලියා ගන්න එහෙනම්. අඩේ මම හිතුවා හරි බං අද රේවති ටීචර් එන්නේ නැල්ලු යකෝ. අද රේවති ටීචර් එන්නේ නැල්ලු. ඒකනේ බං. මේ මොකද කරන්නේ අද ආතල්ලයක් ගන්න ඕනේ ඈ. අද නම් ආතල්ලයක් ගන්න ඕනේ ඈ. අඩේ මේ අපි ඉස්සරහට ගිහලා හොඳ සින්දුවක් දෙමුද කියන්නේ ආ? ගායනා මුසපත් කරමුද? මොකද කියන්නේ බන්ටුවා? අම්මට සිරි යමන් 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 අද නම් ඉතින් පන්තිය දෙවනත් වෙන්න සින්දු කියමු බං. වරෙන් යන්න ක්ෂණික රේවති ටීචර්ත් නෑනේ බං. යමන් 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 ගොඩ කාලෙක සින්දුවක්වත් කිව්වේ නෑ බං. ආයි ගිහලා සින්දුවක් ගාමු අම්මට සිරි එන සින්දු ටිකක් ගාමු යමන් යමන්. සුද්දා ඔබ පටන් ගනින් එන සින්දුවක් කියන්න. ඒ මේ ඉස්කෝලේට ලියාගනින් බං මං බෝඩ් එකේ ලිව්වා. නැත්තම් රේවති ටීචර්ගෙන් මටනේ බං බැනුම් අහන්න වෙන්නේ. අනේ මේ පලයන් බං යන්න උඹ කියන ඒවා කවුද බං ගණන් ගන්නෙ? මේ සඳුනි ඔක පස්සේ අපි ඉස්කෝලේ ටික කරමු බං. වරෙන් වරෙන් අපි සින්දුවක් කියලා ආතල්ලයක් ගමු. මොනාද බං? හරි හරි එහෙනම් ජගියා කියන හින්දාම අපි එහෙනම් සින්දුවක් කියලා පස්සේ ඉස්කෝලේට කරන්න ඕනේ නේ වරෙන් ඈ. ටීචර්ගෙන් නැත්තම් මට බැනුම් අහන්න වෙන්නේ. මොකද මටනේ වැඩ ටික දීලා ගියේ. මේ නම් ඉස්කෝලේට ගොඩක් දුන්නා ඒ හින්දා සින්දුවක් දෙයක් කියලා පටන් ගන්න ඕනේ ඈ. තේරුණාද? හරි හරි බං වරෙන් වරෙන් සින්දුවක් කියන්න අපි පස්සේ ඉස්කෝලේට කරමු. හරි හරි මේ ඔයන් වැඩක් නෑ සුද්දා මේ සින්දුවක් කියලා නග්ගලා ගනින් කෝ කෝ. එදා තරම් මගේ දුකේ තිබුණේ නෑ වෙන්න බරක්. හිටියා මම තද කරගෙන පැය දෙකකුත් විනාඩියක්. මැනකෙළියේ කිසිම තැනක තිබුණේ නෑ වැසිකිළියක්. තිබුණෙත් එක වැසිකිළියයි ඒක ඇතෝ දුසරියක්. අනේ අපේ කවදත් නැති මේ වාගේ වෙන්න බරක්. හිටියා මම තද කරගෙන පැය දෙකකුත් විනාඩියක්. අඩේ මොකද්ද බං ඒ කිව්ව සින්දුව? ඊයා බං උඹට ලැජ්ජ නැද්ද ගියහන්කො මොනාද ඒ කියන සින්දු? ෂිස් අප්පිරියයි බං උඹ නම්. අනේ මේ පල යන්න මේ සැගිය උඹ පටන් ගනි උඹ පටන් ගනි සින්දුවක් කියන්නේ කෝ උඹ පටන් ගනි කෝ කෝ. වතුර නාලා තෙත කොණ්ඩේ කඩාලා දින වටේ ගලක මල් මිරු ජීවිතේ ඔබ උකුල තියාලා මගේ සුරංගනි කොහෙද යන්නේ නිතම සලාලා වතුර නාලා වතුර නාලා තෙත කොණ්ඩේ කඩාලා දින වටේ ගලක මල් මිරු ජීවිතේ ඔබ උකුල තියාලා මගේ සුරංගනි කොහෙද යන්නේ නිතම සලාලා. මොකක්? ෂැගි ඔයා මට දේ සින්දුව කිව්වේ? ඔව් අනේ ඔයාට තමයි ඒ සින්දුව කිව්වේ මම. ලස්සනයි නේද? ඔව් අනේ ගොඩක් ලස්සනයි ඒ සින්දුව. ඔයා වගේම ඔයාගේ සින්දුවත් ගොඩක් ලස්සනයි ෂැගි. අඩෝ මේ බන්ටුවා මේ උඹ කියපන් දැන් හරිද? මායි ෂැගියයි කිව්වා සින්දුවක් හරිද දැන් උඹ කියපන්. රංජාගේ වගේම බොඩිය හදන්න ආසා වෙලා ජිම් එකට ගිහින් උදේම බර දාලා වේට්ස් කළා. උස්සලා යකඩ තට්ටු මං වෙලා තවත් කෙට්ටු දෙයියනේ අනේ හැදෙන්නට තාම මගේ ඇඟ පරක්කු. උඹන් මගේ ඇස් දෙක බැලුවා නෑනේ තාමත් සයිස් වෙලා. දැන් නේ මං දැක්කේ එතකොට මල්ලක් මාගේ පාස් වෙලා. ආයේ මගේ සික්ස් පැක් බලන්න ආසා කෙරුවත් නොයා. මැරෙන්නේ දවසක මෙහෙම ගියොතින් මගේම පුට්ටම පෑගිලා. අඩෝ අඩෝ ආතල්ලා අඩෝ සින්දු නම් සින්දු මේවා බං. බන්ටු උඹ නම් මාර එකෙක් බං. ඒ දැන් කවුද සින්දුව කියන්නේ? ඒ සඳුනිට කියන්න කියමුද? සඳුනිට කියන්න කියමුද සින්දුව? සඳුනි ඔයා කියනවද සින්දුවක් කියනා? ඔයා කියනවනම් ඕන දෙයක් අනේ.